හරිම ලස්සනයි නේද? එනකොට මේ බලන්න. මේ බලන්න බෑග් දාලා ඒවා දාලා මේවා දාලා හරිම මේ ගම් ඉවුරක් එහා පැත්තේ ගඟක් තියෙන්නේ. මේ ගම් ඉවුරක්. හරිනේ. මේ බලන්න මේ වෙන පරිසර දූෂණය මේ ඔක්කොම ගඟට යන්නේ. ඈ මොනවද මේ මිනිස්සු කරන්නේ? මේ බලන්න වෙන්න තියෙන පරිසර හානිය මේ වතුර මේ ගඟේ වතුර කොච්චර මිනිස්සු බොනවද? මේ බලන්න මේ ගම්පොළ ටවුන් එක මේ ෆිල්ම් හෝල් එක. ෆිල්ම් හෝල් එක පිටිපස්සේ මේ බස් ස්ටෑන්ඩ් එක මේ පැත්තේ. මේ බලන්න මේ කරන විනාශේ. මේක නවත්තන්න ඕනේ නැද්ද? මේ බලන්න. ඈ මිනිස්සුන්ට මෙහෙම කරන්න පුළුවන්ද? තිරිසන්නු නේද මේ මිනිස්සු නෙවෙයි නේද මේ තමන්ගේ කුණු ටික ඈ තමන්ට කළමනාකරණය කරගන්න බැරිද? ඈ මොනවද මේ ප්‍රාදේශීය සභාව වලින් කරන්නේ? ඈ දැන් අපි ප්‍රාදේශීය සභාව මාරු කරා නේද? කෝ ඔයාලා? මේ බලන්න කොච්චර ලස්සන පරිසරයක් තියෙනවද මේ හානි කරන්නේ. ඈ මං පෙන්නන්නම් මේවට වග කිව යුත්තේ කවුද කියලා. එන්න බලන්න. කවුද මේකට වග කියන්න ඕනේ? මේක තියෙන්නේ ගම්පොළ බස් ස්ටෑන්ඩ් එක පිටිපස්සේ. මෙන්න ෆිල්ම් එක. මෝඩ තරු. අම්මට මෙන්න. මෝඩ තරු. මෝඩ තරු නෙවෙයි මෝඩ තරිඳු. මෝඩ තරිඳු. මුන් එන බුද්ධිමත් වගේ. බලන්න කරන පරිසර විනාශය. මේ ගම්පොළ මේ බස් ස්ටෑන්ඩ් එක මෙන්න බස් ස්ටෑන්ඩ් එක. කවුරු හරි මේක නවත්තන්න. මේක ගම්පොළ නගර සභාවන්නේ තියෙන්නේ. කෝ දැන් මෙයාලා වැඩ කරනවද? කෝ කිසි දෙයක් කරන්නේ නෑ නේ. හැමතැනම ජරාව කෝ? කෝ වෙනස? ක්ලීන් ශ්‍රී ලංකා. එන්නත් කලින් කිව්වේ මොන ක්ලීන්ද තිබ්බට තිබ්බ විදිහම තමයි.